Good morning. අද අපි මේ වීඩියෝ එකට මේ අපි මේ ඉරයි හඳයි තමයි මේ බ්ලොක් එක හදලා එම්බෝස් එක කරලා මේ කපන්නේ මේක මංජුසාවේ දෙපැත්තට තමයි එන්නේ වෙඩින් මේ මංජුසාවේ දෙපැත්තට තමයි මේක එන්නේ මේ පත්‍රිකාවේ ඒකට ඇවිල්ලා මේ කපනවා දැන් ඒක තමයි මේ කපන්නේ මේ වගේ මේක හඳ මේක ඉර මේක එම්බෝසින් කරලා තියෙන්නේ මේ ඊට පස්සේ තමයි මේ කටර එක අපි හදපු කටර එකෙන් තමයි මේ කපලා තියෙන්නේ ඒක තමයි දැන් මේ කපන්නේ වැඩි මේ සිල්වර් කෝට් එකේ මේක ගෝල්ඩ් කෝට් එකේ තියෙන්නේ ඒ වගේ මේ බ්ලොක් එක මොකල්ඩ් එක හදලා තියෙන්නේ අර යකඩ අච්චුව තමයි ඒ වගේ මේ අච්චුණත් හදලා දෙන්න පුළුවන්. දැන් මේ සපත්තු පෙට්ටියක් මේ වෙන අයිටම් එකක්. මේකට තව කෑල්ල එනවා. කෑල්ල ඇවිල්ලා මේ බ්ලොක් එක. මෙතන තව බෝඩ් එකක් ප්ලේස් කරලා තමයි මේ බොක්ස් එක හැදෙන්නේ. මේක තමයි අපි මේ කටර් හදන්න පාවිච්චි කරන මැෂින් එක කපන මැෂින් එක මේක. මේ කපන මැෂින් එක ඊට පස්සේ තමයි යකඩ ප්ලේට් දාන්නේ. මේකත් මේ වෙඩින් කේක් පෙට්ටියේ මෝල්ඩ් එක මේ වෙඩින් කේක් පෙට්ටිය. ඇවිල්ලා මේ වගේ අච්චු හදාගත්තම 10 ගණක් කපන්න පුළුවන්. ඕනම කෙනෙක් මේ අපිට ඕනම දෙයක් තියෙනවා මේ විදිහේ ඒ කියන්නේ ප්ලෑනින් එකක් කරලා හරි නොකර හරි එවුවොත් අපි ඕන මෝල්ඩ් එකක් හදලා දෙනවා. මේ වගේ print out එක අරන් එවුවොත් අපිට මේ විදිහට හදලා දෙන්න පුළුවන් බ්ලොක් එක. හදලා අපිට courier service කරන්න පුළුවන් courier service එක. මේක ඉතින් 10 ගණක් කපා ගන්න පුළුවන්. මෙහෙම නෙමෙයි කපන්නේ මම මේ සාම්පල් එකක් කරන්නේ අර මේක තමයි බෝඩ් එක අර මැෂින් එකේ අර පෙන්නපු විදිහට තමයි කැපෙන්නේ. මේක ෆිනිෂින් එක මේක තමයි. මේක තමයි අච්චුව. මේක රිබන් එක දාලා මේ විදිහට. ඒක තමයි මේකෙන් වෙන්නේ. ඒකට මේකත් වෙඩින් කේක් පෙට්ටි. මේවත් පෙට්ටි. මේකත් වෙඩින් කේක් පෙට්ටි. මේකත් වෙඩින් කේක් පෙට්ටි. සමනලේ ඉන්න බොක්ස් එක තමයි යම. පන්න දෙපැත්තට. අදට මම මෙතනින් නතර කරන්නම් වීඩියෝ එක. නැවත දිනපතාම මේ කරන වැඩ ඔක්කොම දානවා YouTube එකට. Okay, thank you.